ඒ දිවයින අද ප්‍රධාන සිරස්තලයේ එහෙම නැත්නම් ප්‍රධාන පුවත් වාර්තාව වෙත පොහොට්ටුවෙන් ජනපතිට වංගුවක් 15 කල්දේ කියලා එහි සඳහන් වෙලා තියෙන අකිත පෙරරාගේ පුවත් වාර්තාවේ කලින් පුවත කියුනේ සහාය ලබා ගැනීම පිළිබඳව සමගි ජන බලවේගයෙන් ආණ්ඩුවට එකතු වනවායයි කියූ 25 දිනා ජූලි මාස 15 වනදාට ප්‍රථමයෙන් එසේ ආණ්ඩුවට එක් කරගන්නා ලෙස ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට නැවත සිහි කැඳවීමක් කර ඇත. දැන් යම් යම් කොන්දේසි ඉදිරිපත් වීම අපට බරපතල ලෙසම දකින්නට ලැබෙනවා. ආණ්ඩුවෙන් දේශපාලනයේ මහා ව්‍යාකූල තත්වයක් තමයි වර්තමාන වන විට නිර්මාණය වෙලා තිනේක. මේ රටේ පාක්ෂිකයින් ජනතාවට පමණක් නෙවෙයි මේ දේශපාලනයේ නියැලෙන පක්ෂවල තනතුරු නායකත්ව දරන අයට පවා වටහා ගන්න පුළුවන් වාතාවරණයක්ද තෝරා බේරා ගන්න පුළුවන් වාතාවරණයක්ද කියන එකත් සැක සහිත වන තරමටම තත්ත්වය සංකීර්ණයි. සත නිවුස් ප්‍රධාන පුවත් විකාශය සවස 6:25ට සුප්‍රීම් ඔස්සේ අවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.